Hello everyone. අද දවසේ මම ඔබට ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඔබ දැනගත යුතුම ඊටාම සරල ඊටාම කෙටි වාක්‍ය කොටස් 25ක් ලබා දෙන්නටයි මේ සූදානම් වන්නේ. ඉතින් මේ කෙටි වාක්‍ය කොටස් 25 හොඳින් මතක තියාගෙන ඉඳලා ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී ඒ අවස්ථාවලදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි. පළමු එක තමයි see you later. See you later. පසුව හමුවෙමු. See you later. පසුව හමුවෙමු. Nobody knows it. Nobody knows it. කවුරුවත් ඒක දන්නේ නැහැ. Nobody knows it. කවුරුවත් ඒක දන්නේ නැහැ. Everything is ready. Everything is ready. සෑම දෙයක්ම සූදානම්. Everything is ready. සෑම දෙයක්ම සූදානම්. Wait a bit. පොඩ්ඩක් ඉන්න. Wait a bit. පොඩ්ඩක් ඉන්න. මේ කෙටි වාක්‍ය කොටස් ඔබ හොඳින් මතක තියාගන්න. ආධුනිකයෙක් වශයෙන් මමත් ඉංග්‍රීසි ඉගෙන ගන්න කාලේ මේවා පාඩම් කරගත්තා. මේවා මතක තියාගත්තා. එතකොට අපිට හිර වෙන්නේ නැතුව චතුරව ඉංග්‍රීසියෙන් කතා කරගෙන යන්න පුළුවන්කම ලැබෙනවා මේ පොඩි කෙටි වාක්‍ය කොටස් ඔබ දැනගෙන සිටියහම. හොඳයි. අපි යමු එහෙනම් පස්වෙනි වාක්‍ය කොටසට. You are too late. ඔයා හොඳටම පරක්කුයි. You are too late. ඔයා හොඳටම පරක්කුයි. Wait till I come. Wait till I come. මම එනතුරු ඉන්න. මම එනතුරු ඉන්න. What do you want? මොනවද ඔයාට ඕන? What do you want? මොනවද ඔයාට ඕන? I got it. මට ඒක තේරුණා. I got it. මට ඒක තේරුණා. I will ask him. මම ඔහුගෙන් අහන්නම්. I will ask him. මම ඔහුගෙන් අහන්නම්. මෙතන ඔබ I will ask from him යනුවෙන් භාවිත කරන්න එපා. From දැම්මොත් වැරදි. ask කියන ක්‍රියාපදය සමග කිසි විටකවත් අපි from දාන්නේ නැහැ. I will ask him. මම ඔහුගෙන් අහන්නම්. Do you remember it? ඔයාට ඒක මතකද? Do you remember it? ඔයාට ඒක මතකද? What did you have for breakfast? මොනවද ඔයා උදෑසන ආහාරයට ගත්තේ? What did you have for breakfast? මොනවද ඔයා උදෑසන ආහාරයට ගත්තේ? මේ විදිහටම ඔබට අහන්න පුළුවන් මොනවද ඔයා දවල් ආහාරයට ගත්තේ කියලා. What did you have for lunch? ඒ ආකාරයට. හොඳයි. 11 වෙනි වාක්‍ය කොටස. What a pity. අනේ පව්. What a pity. අනේ පව්. That's my nature. ඒ මගේ හැටි. That's my nature. ඒ මගේ හැටි. It will take 5 minutes. ඒකට විනාඩි 5ක් යයි. එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් කියන්නේ විනාඩි 5ක් යයි. විනාඩි 5ක් ගත වෙයි කියලා. ඒක කියන්නේ it will take 5 minutes කියලා. විනාඩි 2ක් යයි. It will take 2 minutes. විනාඩි 10ක් යයි. It will take 10 minutes. මතක තියාගන්න it will take කියන ඒ භාවිතය නැත්නම් වාක්‍ය රටාව භාවිත කරනවා මෙහිදී. හොඳයි. Let me go. මට යන්න ඉඩ දෙන්න. මට යන්න දෙන්න. Let me go. මට යන්න ඉඩ දෙන්න. Sorry for being late. පරක්කු වුණාට සමා වෙන්න. Sorry for being late. Sorry for late කියන්නේ නැහැ. අනිවාර්යයෙන්ම been දාන්න ඕන. BEING been. Sorry for being late. පරක්කු වුණාට සමා වෙන්න. යම්කිසි තැනකට ඔබ පරක්කු වෙලා යනවා. එතකොට ඔබට කියන්න පුළුවන් sorry for being late. පරක්කු වුණාට සමා වෙන්න. Whose pen is this? මේ පෑන කාගේද? Whose pen is this? මේ පෑන කාගේද? ඕන දෙයක් මේ විදිහට අහන්න පුළුවන්. මේ ෆෝන් එක කාගේද? Whose phone is this? Whose phone is this? මේ ෆෝන් එක කාගේද?
අන්න ඒ ආකාරයට. I'm not well. මට සනීප නැහැ. I'm not well. මට සනීප නැහැ. මම සනීප නැතුව හිටියේ කියනකොට ඔබට කියන්න පුළුවන් I was not well. මම සනීප නැතුව හිටියේ. I was not well. එහෙම අතීත කාලයෙන් ඔබට අදහස කියන්නත් පුළුවන්. හොඳයි ඊගාව එක. That's unfair. ඒක අසාධාරණයි. That's unfair. ඒක අසාධාරණයි. fair කියනවා අපි සාධාරණයි කියන්න. unfair කියනවා අසාධාරණයි කියන්න. That's unfair. ඒක අසාධාරණයි. ඊගාව කොටස 19 වෙනි වාක්‍ය කොටස. Don't get excited. Don't get excited. කලබල වෙන්න එපා. කලබල වෙන්න එපා. Don't get excited. Don't get excited. කලබල වෙන්න එපා. හොඳින් මතක තියාගන්න මේවා එදිනෙදා කතනයේදී ඔබට අවශ්‍ය වෙනවා. මං ඉස්සලා කිව්වා වගේම මේවා දන්නේ නැති වුනහම ඔබ හිර වෙනවා. චූටි වාක්‍ය කොටසක් දන්නේ නැති වුනහම දිගට කතා කරගෙන යනකොට ඔබට හිර වෙන්න පුළුවන්. ඔබ හිර වෙන්න පුළුවන්. එතකොට ඔබ අසරණ වෙනවා. ඒ නිසා මේවා පාඩම් කරලා මතක තියාගන්න. හොඳයි ඊගාව එක. It doesn't matter. ඒකට කමක් නැහැ. It doesn't matter. ඒකට කමක් නැහැ. never mind කියන්නෙත් ඒකට කමක් නැහැ නැත්නම් කමක් නැහැ කියන්න. never mind. කමක් නැහැ. හොඳයි ඊගාව එක තමයි switch on the fan. fan එක දාන්න. switch on the fan. fan එක දාන්න. fan එක off කරන්න කියනකොට switch off the fan කියලා ඔබට කියන්න පුළුවන්. switch off the fan. fan එක off කරන්න. please switch off the fan. ඒ ආකාරයට ඔබට කියන්නත් පුළුවන්. හොඳයි ඊගාව එක. not at all. කොහෙත්ම නැහැ. not at all. කොහෙත්ම නැහැ. නොයසේනම් කිසිසේත්ම නැහැ කියන එක. not at all. not at all. හොඳින් මතක තියාගන්න. ඊගාව එක තමයි leave me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. මට තනියම ඉන්න දෙන්න. leave me alone. don't disturb me. leave me alone. හොඳින් මතක තියාගන්න. මට පාඩුවේ මට තනියම ඉන්න දෙන්න. leave me alone. 24 වෙනි වාක්‍ය කොටස තමයි it is impossible. එය විය නොහැකි. එය විය නොහැකි. එය වෙන්න බැහැ. it is impossible. it is impossible. එය විය නොහැකි. අන්තිම වාක්‍ය කොටස 25 වෙනි වාක්‍ය කොටස see you again. නැවත හමු වෙමු. see you again. නැවත හමු වෙමු. හොඳයි. එහෙනම් මේ කෙටි වාක්‍ය කොටස් ටික ඔබට ඉතාම ප්‍රයෝජනවත් වෙයි ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී. හොඳින් මේ වාක්‍ය කොටස් ටික මතක තියාගන්න. නැවත නැවත අහන්න. පුළුවන් නම් පොතක ලියා ගන්න. පාඩම් කරගන්න. හොඳයි. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.